හොඳයි එහෙනම් තෙරුවන් සරණයි හැමදෙනාටම. තෙරුවන් සරණයි අපේ ස්වාමීන්. පන්ති දෙන්නත් ඕනේ නැහැ නේද? නෑ ස්වාමීන් වහන්සේ අපි 500 මේ දුන්නා මුලින්ම. හොඳයි අපි එහෙනම් අද දවසේ අපට සාකච්ඡා කරන්න තියෙන්නේ කොහොමද? තිබුණේ අපට වේදානුපස්සනාවේ අවසාන එක. මම හිතනවා අද බාධකයක් ආපු නිසාවත් අපි ඒක ඊන සතර කල් දාමු. විශේෂයෙන්ම භාවනා කරන අයට දැනගත යුතු කරුණු කීපයක් ගැන අපි අද සාකච්ඡා කරමු. භාවනාවට තියෙන බාධක අපි අයින් කරගත්තේ නැති වුණොත් ඒ බාධක හඳුනගෙන ඊට අවශ්‍ය කරන පිළිවෙත් අපි පිළිවෙ නැති වුණොත් අපේ භාවනාවට තියෙන බාධක අඩුපාඩු අගුණ දුර්වලකම් හදාගත්තේ නැති වුණොත් ඒක අපට භාවනා මාර්ගයේ වඩන්න බාධකයක් වෙනවා. කොතෙකුත් භාවනා කළත් ප්‍රතිඵල නොලැබෙන අපට හේතු බොහෝ තියෙනවා. ඒ හේතු වලින් ටිකක් විතරක් අපි අද කතා කරමු, සාකච්ඡා කරමු. විශේෂයෙන් අපි දන්න කාරණයක් තමයි බණ අහන වෙලාවේදී භාවනා කරන වෙලාවේදී අපට එන විශේෂ කරුණු කීපයක් අපි සාකච්ඡා කරන්නට ඕන. විශේෂයෙන් අපි භාවනා කරන ඇයි කියන කාරණා අපි ඉස්සෙල්ලා බලමු. ඊගාට නැත්තම් බණ අහන්නේ ඇයි කියන එක. විශේෂයෙන්ම භාවනා කරනයි කියන කාරණේ ගැන අපි කතා කරන්නට ඕන. අපි විශේෂයෙන් භාවනා කරන්න ඕන අවබෝධය ලැබෙන විදිහට. අවබෝධයක් ඇති නොවෙනවා නම් යම් භාවනාවකින් මම හිතනවා ඒ භාවනාව පිනක් වැඩෙන පැත්තකින් හොඳ වුණත් හැබැයි බලාපොරොත්තු වෙන ආකාරයෙන් අපේ කෙලෙස් අඩු වෙන්නේ නැත්නම් ඒ සියවල් ප්‍රයෝජන ඉතාමත් අඩුයි. මේ පින්නතුන් ඕනතරම් දැකලා තියෙනවා, අහලා තියෙනවා, පේනවා. සමහරට මේ පින්නතුනුත් හැවෙන්න පුළුවන්. අද භාවනා කරන අය මේ පින්නතු විතරක් නෙමෙයි ලෝක දිහා බැලුවොත් එහෙම රැල්ලට භාවනා කරන ක්‍රමයක් තමයි තියෙන්නේ. භාවනා කරනවා හැබැයි අපේ තුන්දොර සංවර භාවයක් ඒ තුල නැහැ. අවබෝධයක් එන විදිහට නෙවෙයි භාවනා කරන්නේ. අර කරන්නන් වාලේ කරනවා. කොතන හෝ ධ්‍යාන දෙනවා කිව්වොත්, කොතනක හෝ මාර්ගඵල දෙනවා කිව්වොත්, කොතන හෝ අවිඥා දෙනවා කිව්වොත් තෙන්ට ඇදිලා යනවා. වේගෙන් ඇදිලා යනවා. ඒක නෙවෙයි අවශ්‍ය වෙන්නේ. අපි ළඟ තියෙන කෙලෙස් අඩු වෙලා ප්‍රඥාව දිනු වෙනවා නම්, අවබෝධය ඇති වෙනවා නම් ආන්ගේ විදිහට තමයි භාවනාවක් පුරු කරන්නට ඕන. ඒ පළවෙනි කාරණය. දෙවෙනි කාරණය තමයි දමණය වීම සඳහා අපි භාවනා කරන්න ඕන. මොනවද මේ දමණය වෙන්න ඕන? කය දමණය කරගන්න ඕන. හොඳ අපේ කයෙන් ඕන තරම් වැරදි කරනවා අපි. වරදිනවා. වචනියත් එහෙමයි. කිසිම සංවරකමක් නැහැ.
වදන්න ධම්මපදයේ තියෙන කායන සංවරෝ සාදු සාදු වාචාය සංවරෝ මනසා සංවරෝ සාදු. තමයි දමණය කරගන්නට ඕන. චිත්තස්ස දමතෝ සාදු චිත්තං දන්තං සුඛාවං. මේ සිත කය වචනය කියන මේ තුන්දරේ සංවර භාවය දමණය කිරීම ඉතාමත්ම අත්‍යවශ්‍ය දෙයක්. එහෙනම් දැන් භාවනා කරනවා කියනකොට අර වෙනදා වගේ අපේ මේ කයත් වචනයත් හිතත් අසංවර මට්ටමක තියාගන්නට බෑ. ඒක පවත්වා ගන්නටත් බෑ. සසර පුරුද්ද නිසා අසංවර වෙන්න පුළුවන්. හැබැයි ඒක සිහිය උපදවාගෙන ඉක්මනට අපි ඒකෙන් සංවර කරගන්න, දමනය කරගන්න අපි දක්ෂ වෙන්න ඕන. තුන්වෙනි කාරණය තමයි සංසුන් වෙන්න ඕන. මොකේ සංසුන්කමක් ඕන වෙන්නේ? මේ ඉන්ද්‍රියන්ගේ සංසුන්කම. මෙතන ඉන්ද්‍රියන් කියුවේ චක්කු ඉන්ද්‍රිය, සෝත ඉන්ද්‍රිය, ගහන ඉන්ද්‍රිය, ජීවා ඉන්ද්‍රිය, කාය ඉන්ද්‍රිය, මනෝ ඉන්ද්‍රිය. අත අපි කතා කරොත් ඇහැ, කන, නාසය, දිව, ශරීරය, හිත කියන මෙන්න මේ ඉන්ද්‍රියන්ගේ සංසුන් බවක් තියෙන්න ඕන. හතරවෙනි කාරණය තමයි මේ භාවනා කරනකොට අපේ එකම ප්‍රාර්ථනාවෙන් උන සසරෙන් එතර වීමමයි. හැබැයි කවදා හරි කතාවක් නෙවෙයි. ඉක්මනින්ම මේ ජීවිතේන ඉක්මනින්ම සසරෙන් එතර වීම පිණිසමයි අපි භාවනා කරන්නට ඕන. අපි බලන්නට ඕන තුන්වෙනි කාරණේ දිහා බලනකොට අපි අස්කන්නාසාදී ආයතන සංවරද කියන එක. සංසං වෙලා තියෙන්නේ කියන්නේ. දැන් අපි ගිය සතියේම කතා කරපු හින්දා මම අද ඒ ගැන කතා කරන්න යන්නේ නැහැ. පස්වෙනි කාරණය තමයි විශේෂයෙන් අපේ භාවනා කරන්න ඕන මේ සියලු කෙලෙස් ප්‍රහීණය කිරීමෙන් ලැබෙන නිර්වාණය පිණිස නැත්නම් පිරිනිවන් පෑම සඳහාමයි. මේ භාවනා කරනකොට මෙන්න මේ ටික අපි ඇති කරගන්න ඕන. ආන් ඒක තමයි පින්නත් අපි යමෙක් බණහනවා නම් භාවනා කරනවා නම් මූලික වශයෙන් අපි ඇති කරගත යුතු කරුණු පහක්. ඊළඟට පින්නත් අපට කතා කරන්න සාකච්ඡා ගන්න තියෙනවා අපට. අපි දැන් කොච්චර බණ ඇහුවත් කොච්චර භාවනා කළත් සමහරට අවුරුදු ගණන් භාවනා කළත් අර අපේ ගාව තියෙන තිබිච්ච කෙලෙස් ධර්ම එහෙමමයි. සමහරට අඩු නැහැ. සමහරට එන්නන කෙලෙස් වැඩි වෙනවා. සමහරට පුංචි අඩුවක් තියෙනවා. හැබැයි මේවා අපට නොවිසු දේවල්. භාවනා කරනකොට අපිට විශේෂයෙන් වෙන්නට ඕන. මාර්ගයට පැමිණෙන ගතියක් තියෙන්නට ඕන. මාර්ගය තුර යන්නට ඕන. මේ මාර්ගය තුර යනවා කියලා අපි නිවැරදි මාවතත් තුර නොගියොත් අපට ලැබෙන ප්‍රතිඵල අපට සුබදායක නැහැ. ඒ කියන්නේ ප්‍රතිඵල නැති වෙනවා අපට. ඒත් භාවනා කරනවා කියලා මොනෝ කළ හරියන්නේ නැහැ අපට. ඒ නිසා අපට ඕන විශේෂයෙන්ම මාර්ගයේ වැඩෙන භාවනාවක්, මාර්ගයේ වඩන විදියට භාවනාවක්, මේ මාර්ගයේ වැඩෙන්නේ කොයි ආකාරයෙන්ද ඒ විදියට භාවනාවක්. මොකද ඔබ අහලා තියෙනවා සතර සතිපට්ඨාන භාවනාව උපරිම අවුරුදු 7යි. අඩුම දවස් 7යි.
හරියට පුරුදු කරොත් එහෙම එක්ක රහත් වෙනවා නැත්නම් අනාගාමී වෙනවා. දැන් අපි බලන්නට ඕන අපි දැන් හතර හදිපත්ඨාන කොච්චර කාල පුරුදු කරලා තියෙනවද? ඇයි අපිට තාම බැරි වුණේ එක මාර්ගඵලයක් ලබා ගන්න? අඩු ගන්න එක මාර්ගය යනවද කියන එකත් අපි බලන්නට ඕන. හැබැයි පින්නත මෙන්න මේ කරුණු 6 තියෙන හින්දා එයාට මාර්ගය යෑමට දුෂ්කරතාවයක් තියෙනවා. අමාරුවක් තියෙනවා. මාර්ගය යන්න අමාරුයි. පළවෙනි කාරණේ තමයි කර්මාවරණය. කියන්නේ කර්මය අපි ගාව කුමන ආකාරයෙන්ද බලපාන්නේ. ඒ කර්මයේ තියෙන තෙක් විශේෂයෙන්ම අකුසල කර්ම අපට ප්‍රබල වශයෙන් තිබුණොත් ඒ අකුසල කර්ම ප්‍රබලව තියෙන තාක් කල් අපට මාර්ගය යෑමේ හැකියාවක් නැහැ. සුළු සුළු වශයෙන් අපි පුංචි පුංචි භවනාවල් කරන්නේ. හැබැයි අවබෝධය ඇති වෙන පිණිස නෙවෙයි. අර මුලින් කියන කරුණු පහක් ඒවා ඇති වෙන විදිහට නෙවෙයි. සාමාන්‍යයෙන් අපි අර පුරුදු විදිහට මෛත්‍රී භාවනාව, බුදුගුණ භාවනාව, මරණ සතිය ඕවා අපි අර සාමාන්‍ය සරල වශයෙන් කරයි. නමුත් කාමයේ කර්මයෙන් අපේ අකුසල කර්මයෙන් අපේ වැහිලා හිටියොත් ප්‍රබල අකුසල කර්ම තිබුණොත් අපිට මෙන්න මේක බාධාවක් තියෙනවා මාර්ගය තුළ යන්නට ඵල ලබන්නට. දෙවෙනි කාරණය තමයි ප්‍රබල වශයෙන් අපි ගාන ලෝභ දේශ මොහ ආදී අනිකුත් කෙලෙස් ධර්මණයෙන් බහුලව ඉන්නවා නම් තියෙන කෙලෙස් ධර්ම අඩු කරගන්න ඕනකමක් නැත්නම් උත්සාහයක් නැත්නම් උනන්දුවක් නැත්නම් මේ කෙලෙස් වල බහුලත්ව නිසා කෙලෙස් වර්ධනය කරගන්න හින්දා කෙලෙස් අඩු කරගන්න ඕනකමක් නැති හින්දා එයාට මාර්ගය තුළ යන්න පුළුවන් කමක් නැහැ. සමහර කෙලෙස් අඩු බව පේන්න පුළුවන්. හැබැයි ඒ අඩු බව තිබ්බත් තියෙන කෙලෙස් දන ප්‍රහීන කරගන්න ඕනකම නැත්නම් ඒත් උඩ ගමන යන්න අමාරුයි. තුන්වෙනි කාරණය තමයි පින්නත විපාකාවරණයෙන්. ඒ කියන්නේ අකුසල කර්ම කරලා يعني පෙර ජීවිතවල පෙර ආත්මවල අකුසල කර්ම කළා ඒක විපාක හම්බ වුණොත් ප්‍රබල වශයෙන් විපාක හම්බ වෙන කාලයක් නම් මේ කාලේ ඔහුට මාර්ගඵල ලබා ගැනීම හැකියාවක් නැහැ. අඩු ගන්න මාර්ගය තුළ යෑමේ හැකියාවක් නැති වෙනවා. මෙතන අපි මාර්ගය ගැන කතා කරන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. ආර්ය අෂ්ටාංගික මාර්ගය ගැන කතා කරනකොට මම හිතනවා අමුතුවෙන් කියන්න ඕන මේ අයට කොහොමද යන්න ඕන කියන එක සම්මා දිට්ඨියෙන් පෙන්වන අපට නිවැරදි දැකීමේ යායුතුයි කියන එක. හතරවෙනි කාරණය තමයි පින්නද ශ්‍රද්ධාව නැතිකම. අපේ ගාව තියෙන ඕලාරික ශ්‍රද්ධාව නෙමෙයි. ඕලාරික ශ්‍රද්ධාවට එහා ගිය අපට ප්‍රඥාවෙන් යුක්ත වෙන ශ්‍රද්ධාවක් අපට ඕන. අර අමූලිකා ශ්‍රද්ධාවට අපි කියනවා ඕලාරික ශ්‍රද්ධාව. ආකාරවතී ශ්‍රද්ධාවක් තියෙනවා. ප්‍රඥාව මුල් කරගෙන ඇති වෙන තුනුරුවන් කෙරේ පැහැදීමට කියනවා ආකාරවතී ශ්‍රද්ධාව. නම් මේ මාර්ගය තුළ යන්න පුළුවන් වෙන්නේ ආකාරවතී ශ්‍රද්ධාව තියෙන කෙනාට විතරයි. අමෝනිකා ශ්‍රද්ධාව තියෙන අයට මේ මාර්ගය තුළ යන්න බෑ. අර කාපට් පාරේ යනවා කියලා අතුරු පාර කැඩිච්ච අතුරු පාරක යනවා වගේ. ඊළඟට කුසල් කරන්න තියෙන අකමැති බව. පින්නතේ පිනහා කුසලයේ කියන්නේ දෙකක්. පිනේ ස්වභාවය තමයි ලෝභ දෝෂ ලෝභය මොහය සහිතයි. කුසලයේ ස්වභාවය තමයි
මේ ලෝභ දේශ මොහ එතන නැති එක. ඒතර කුසලයේ එකක් වෙන එකක්. එතන මේ කුසල් කරන්න තන අකමැත්තට කියනවා. අකමැති බවත් මේ මාර්ගය වඩන්න හරි බාධාවක්. මාර්ගය යන්න තියෙන බාධාවක්. කුසල කිරීමට තියෙන අකමැත්ත නිසාම තමයි එතනට යාට තියෙන පින්නත තීන මිද්ද නීවරණයක්. මම ඒ ගැන විස්තර කරන්න යන්නේ නැහැ. මොකද පස්සේ අපට නීවරණ ධර්ම වල තීන මිද්ද ගැන කතා කරන්න අපට දවසක් එනවා. නම් පින් කරන තැන තීන මිද්දේ තියෙනවා. කුසල කරන තැන තීන මිද්දයක් නැහැ. හයවෙනි කාරණේ තමයි පින්නත නුවණ දුබලයි, දුර්වලයි. දුර්වල ප්‍රඥාවක්, දුර්වල නුවණක් තිබුණොත් ඔහුටත් මේ මාර්ගඵල ලබාගැනීමේ හැකියාව නැහැ. ඊ නැත්තම් මාර්ගය යෑමටවත් හරි අමාරුයි. මෙන්න මේ කියන කරුණු අනුගානේ සෝවාන් මග යන්නවත් අපිට බැරි වෙලා තියෙනවා. ඊළඟ කාරණේ තමයි පින්නත් මම මතක් කරන අපෘෂ්ඨයන් කතාවක්. මහාචාර්යවරයෙකුට ඕනකම තියෙනවා මේ භාවනා ගැන ඉගෙන ගන්න. තමන්ගේ හිතවත් යාළුවෙකුට කියලා අහනවා දක්ෂ භාවනා ගුරුවරයෙක් ඉන්න කොහෙද? යාළුවා කියනවා මේ අහවල් ඝන කැලෑවේ මැද හරිය වගේ ආරණ්‍යයක් තියෙනවා. මේ ආරණ්‍ය ලොකු නායක හාමුදුරුවෝ හරි දක්ෂයි කියලා භාවනා සම්බන්ධව. දවසක් මහාචාර්යවරු යනවා දැන්. ගිහිලා නායක හාමුදුරුවෝ හම්බ වෙනවා. හම්බෙලා කියනවා ඉස්සන් මම ආවේ භාවනා ඉගෙන ගන්න. භාවනා ඉගෙන ගන්න කියලා ඇවිල්ලා කාරණේ කියලා මෙයා ඉතින්දම පටන් ගත්ත මොනවද? එයාගේ මහාන් තත්ත්වය කියන්නේ මම මෙහෙම කෙනෙක් මේ වගේ කෙනෙක් මේ වගේ කෙනෙක් මේ වගේ හැකියාවන් කියන මේ දක්ෂතාවය තියෙන කෙනෙක්. තමන්ගේ ආත්ම වර්ණාග්‍ය ගැන කතා කරන්නේ. තමන්ගේ පවුලේ වර්ණාවක් කරන තමයි ගිහිලා තියෙන්නේ. ඉතින් නායක හන්දම් බොහෝ වෙලා අහගෙන හිටියා. ඉතින් මේක ඉවර වෙන්නෙත් නෑ දැන්. ඊට පස්සේ නායකහරු ආගන්තුකයට දැන් සංග්‍රහයක් කරන්න ඕන හින්දා තේ එකක් හදලා මේ තුල තියාගෙනම ජොග්ගෙන් අර කෝප්පෙට වක් කරනවා. දැන් මහාචාර්ය බලාගෙන ඉන්නවා දැන් කෝප්පේ උතුරලත් යනවා. මහාචාර්යතුමා කියනවා ස්වාමීනි කෝප්පේ උතුරලා යනවා. එහෙමද? ආයත් නායකහරු තවත් තේ වක් කරනවා. නැවතත් මහාචාර්යතුමා කියනවා ස්වාමීනි පේන්නේ නැද්ද? කෝප්පේ උතුරලා යනවානේ. ඔව් නේද? මම මේ බැලුවේ ඔබතුමත් මේ කෝප්පේ වගේ දැනීමෙන් උතුරලා ගිහිල්ලා තියෙන්නේ. දැන් මේ කෝප්පේට වතුර තේ ටිකක් දාන්න බෑනේ. උතුරලා යනවානේ. මට ඔබට දෙන්න දෙයක් නෑ. මොකද ඔබ දැනීමෙන් පිරලා ගිහිල්ලා තියෙන්නේ. කෙලෙස් වලින් පිරලා තියෙන්නේ. එනවනම් ওই ටික ඔක්කොම අයින් කරගෙන එන්න. එහෙම නැත්නම් මට ඔබතුමාට දෙන්න දෙයක් නෑ. අපිත් ඒ වගේ පින්නත් මේ වෙනකොට අපි දැන් බණ ධර්ම දේශනා කොච්චර අහලා යද්ද? දහස් ගණනක් අහලා යද්ද? තාමත් අපිට මේ බණහානක ඉවරකුත් නැහැ. ආසාවට වෙලත් නැහැ. අර කම්පියුටරයේ දත් එකතු කරනවා වගේ අපි කරන්නේ හැමදාම බණහානක. බණහානක වැරද්දක් කියන එක නෙවෙයි. හැබැයි කම්පියුටරයේ දත් වලට යම් වෛරසයක් ආවොත් එහෙම අර දත්ත සියල්ල විනාශ වෙලා යනවා. අපටත් ඒ වගේ තමයි පින්නත් යම් වෙලාවක කුමන හෝ අකුසල කර්මයක් හරි විපාක දීලා. ස්නායු දුර්වලතාවයක් ආවොත් එහෙම මෙතෙක් කල ඉගෙන ගත්ත හැම දෙයක්ම අපට අමතක කරලා යයි. කම්පියුටරයේ දත් එකතු කරන එකෙත් අපි දහම් කරුණු එකතු කරන එකෙත් අතර වෙනසක් නැහැ පින්නත්.
හැබැයි වෛරසය අපේ හැටිය සියල්ල විනාශ වෙනවා වගේ අපටත් ඕක වෙනවා. වයසට යන්න කොහොමත් අර අමතක වෙනවම. ඒ නිසා අපිට දැනුම එකතු කරලා භාවනාව කරන්න ගියොත් එහෙම ඒක හරියට අර භාවනා කරන්න ගිහලා අපි ගලපනවා ඊට පස්සේ මෙහෙ වෙන්න ඇති මෙහෙ වෙන්න ඇති මෙහෙ වෙන්න පුළුවන් මෙහෙ වෙන්න පුළුවන් ආවලවර මෙහෙම කිව්වා අහල පොතෙන් මෙහෙම කිව්වා අපි දැන් භාවනා කරන්නේ නැහැ ඇස් දෙක පියාගෙන අර මෙතෙක් කල් එකතු කරගත දත්ත ගලප ඉන්නවා එතකොට අපි ඇස් දෙක පියාන භාවනා කරනවද නැත්නම් අතීත සංස්කාරයන් එකතු කරගත්ත ඒවා නැවත මෙනෙහි කර කර ඉන්නවද අර වලදාපෝ නර හිවල්ලු ආදී සත්තු මලකුණු හැම කන්නේ දවස් කීපයක් කුණු වුණා. අපිත් එහෙම තමයි කරන්නේ. අතීතයේ එකතු කරගත්තු දැනුම භාවනා කරන කියලා අපි කරන්නේ මොකද්ද? අපි ගලප ඉන්න විතරයි කරන්නේ. ඒතරයි භාවනා කරලා නැහැ. මෙනෙහි කිරීමක් කරලා තියෙන ඉතරයි. ඉතින් භාවනා කරන්න ගිහිලා මෙනෙහි කරන එක දෝන අතීත සංඥාවන් එකතු කරලා සංඥා සංඛාර ආය ගුණ ගහන එක දෝන වෙන්නේ නැහැ. ඒක නෙවෙයි. භාවනාවකින් වෙන්න ඕන පින්නතර මුණින් කියප කරුණු පහ. හැබැයි අපි මේ මොකද කරන්නේ? අතීත සංඥා සංඛාර නැවත නැවතත් වර්තමානට ආගෙන ඒව ගොඩ ගහ පියා ඉන්නවා. ආයෙත් කරගෙන ඉන්නවා. අර පරණ දෙයක් දූවිලි වහලා තියනවා නම් පිහදලා ආයෙ තියනවා වගේ අපි කරන්නේ අමතක වෙන දේවල් නැවත මෙනෙහි කර කර විතරයි කරන්නේ. බලාන ගියාදර අපි භවනා කළා නැහැ. කළා තියෙන්නේ අපි අපිම රවට්ට ගැනීමක් විතරයි. භවනා කරනවා කියලා කරුණ මෙනෙහි කරන විතරයි කළා තියෙන්නේ. කරුණ මෙනෙහි කරන එක භවනාවක් නෙවෙයි. ඒක තමයි මහාචාර්යතුමාර කිව්වේ. ඔබේ දැනුම ඔක්කොම අයින් කරලා ඉන්න, හිස් කරගෙන ඉන්න. නැත්නම් අපිට දෙන්න දෙයක් නැහැ කිව්වා. ඒ වගේ තමයි අපටත් පින්නත් නැහැ. ඊනාට පින්නත් අපේ භාවනාවල තියෙන තවත් බාධක තමයි. අපි මේ ජ්‍යොතිෂය සරණ යනවනම්, කේන්දර සරණ යනවනම්, දේවාල සරණ යනවනම්, අමනුෂ්‍ය සරණ යනවනම් මේ කොහොම පින්නත අපට භාවනාවට බාධාවක්. ඇයි? ශ්‍රද්ධාවට බාධායි. මොකද බුදුහාමර මේවා පෙන්වන්නේ කොහොමද? දීඝනිකාය බ්‍රහ්මජාල සූත්‍රයේ පෙන්වන්නේ මේවා හරියට තිරස්චීන විද්‍යාවන්. ඊගන් ත්‍රිසං ක්‍රියාවන්, ත්‍රිසං විද්‍යාවන්. ඒත් බුදුරජාණන් වහන්සේ මේ ත්‍රිසං විද්‍යාවන් කියපේවා අපි අපේ ඔළුවට අරගෙන ඒවට මුල් තැන දෙනවා නම් අපි තුමුරුවන්ගෙන් අයින් වෙනවා. ඒ විතරක් නෙවෙයි විවිධාකාර මිත්‍යා දෘෂ්ටි අපි සරණ ගිහිල්ලා තියෙනවා. ඒ විවිධාකාර මිත්‍යා දෘෂ්ටි පින්නත් අපේ මේ මග යාමට බාධාවක්. ඊනාර පින්නත් දෙතිස් කතා 32ක් බුදුරජාණන් වහන්සේ පෙන්නනවා. මේ දෙතිස් කතාවක්ම අපේ නිවන් මගට සම්පූර්ණ බාධාවක්. මෙතෙන්දි මේ කතා කරන්නේ සෝවාන් මග ගැන විතරයි මම. සෝවාන් මග යන්නේ නැති කෙනාට සෝවාන් ඵල ලබන්න බෑ. පින්නත දැන් වර පැහැදිලි කාරණයක් තියෙනවා. සෝවාන් මග යනවා කියන්නේ යාර ධම්මානුසාරී මට්ටම ඕන. ධම්මානුසාරී මට්ටම කියන්නේ යාර සද්ධානුසාරී මට්ටමට එන්න ඕන. සද්ධානුසාරී මට්ටමට එනවා නම් යා කල්යාණ පුතක්ෂණෙක් වෙන්නටම ඕන. කල්යාණ පුතක්ෂණයට විතරයි සද්ධානුසාරී වෙන්න පුළුවන්. සද්ධානුසාරී කියනට විතරයි ධම්මානුසාරී මට්ටමට යන්න පුළුවන්. ධම්මානුසාරී මග යන කෙනා තමයි මාර්ගතුර යන්නේ. මාර්ගතුර යන කෙනා විතරයි සෝවාන් ඵල ආදී ඵලහායිතින මාර්ගඵල වලට යන්නේ. දැන් පේනවද අපර දැන් මේ කල්යාණ පුතක්ෂණ මට්ටමටවත් අපි ආවෙ නැතුවම.
නැත්නම් මේක අපට අපේ ජීවිතයේ තියෙන ලොකු බාධාවක්. ඒ නිසා අපට යම් මට්ටමකින් හෝ සාමාන්‍ය පුංචි පොඩි භාවනාවක් කරනකොට යන්තම් හෝ අපේ හිතේ චිත්ත සමාධියක් ඇති වෙනවා නම් මෙන්න මේ චිත්ත සමාධිය ඇති කරගන්නත් මේ ඉහළ දේවල් අපි අයින් වෙන්නට ඕන. මුලින්ම කියපු කරුණු පහ හැර අනිත් ඒවා අපි අයින් වෙන්නට ඕන. ඊළඟට ඒ ඇති වෙන චිත්ත සමාධිය නැවත වැඩි කරගන්නට ඒ චිත්ත සමාධිය අපි රැක ගන්නට වැඩි යුතු ධර්ම හයක් අපට ඊගාට නැවත බුදුහාමුදුරුවෝ පෙන්නනවා. ඒ තමයි පළවෙනි කාරණය තමයි මේ සයාකාර උපේක්ෂාවක් තියෙනවා. ඒ සයාකාර උපේක්ෂාව කියන්නේ උපේක්ෂාව ඇති වෙන නැත්නම් මධ්‍යස්ථ ගතිය ඇති වෙන කරුණු පහක්. කරුණු හයක් දැන් අපි බලන්නට ඕන මේ හයාකාර උපේක්ෂාව කියන්නේ මොකක්ද? නැත්නම් මධ්‍යස්ථ ගතිය මොකක්ද? අපි දන්නවා ආයතන හයක් තියෙනවා අපිට. චක්ක ආයතනෙ, සෝත ආයතනෙ, ගාහන ආයතනෙ මේ වගේ මේ ආයතන හය පින්නත අපි මධ්‍යස්ථ වෙන් කරගන්නට ඕන. එයි මේ ආයතන හය මධ්‍යස්ථ කරගත්තේ නැතුවම යන්නේ ආයතන හයෙන් ඇති වෙන නාම ධර්මයන් තුළ අපි මධ්‍යස්ථ වෙන්නට ඕන. දැන් සලආයතන පත්‍ය පස්සෝ පස්ස පත්‍ය වේදනා. එන අපට ඉතින් එහාට තියෙන අපට පස්ස පත්‍ය වේදනා කියන තැනින් අපිට තියෙන ඉතින් එහාට තියෙන්නේ නාම ධර්ම ටික. එහෙනම් මෙන්න මේ නාම ධර්ම මධ්‍යස්ථ වෙන්න කරගන්නට ඕන, මදහත් කරගන්නට ඕන. නිසා අපේ මොනවානේ ආයතන හයෙන් අපේ මදහත් බවක් අපි අනුගමනය කළ යුතුමයි. දෙවැනි කාරණේ තමයි පින්නත බ්‍රහ්ම විහාර හතර. මොනවද මේ? මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා කියන මෙන්න මේ බ්‍රහ්ම විහාර හතර අපි මනසේ ආරක්ෂා කරගන්න ඕන, වැඩි දියුණු කරගන්න ඕන, තියනවා ටික කරගන්නත් ඕන. තුන්වෙනි කාරණේ තමයි පින්නත මෙතන මේ බ්‍රහ්ම විහාර කතාව කියනකොට අපි ඉතින් කියයි ඉතින් මෛත්‍රී, මෙත්තා, මෛත්‍රිය, කරුණා, මුදිතා, උපේක්ඛා කියන එක අපි ගාව තියනවා කියන එක. බාහිර ලෝකයේ ඇත්තන්ට මෙත්තා, කරුණා, මුදිතා ආදී හතර තියනවට වඩා ඇති කරගන්නවට වඩා තමා තුළින් මේ කරුණු හතර ඇති කරගන්නේ තමයි සැබෑ බ්‍රහ්ම විහරණයක් වෙන්නේ. ලෝකෙට අපි ඔය හතර තිබ්බත් තමා දුකේ ඉන්නවා නම් ඒක මම හිතනවා ප්‍රතිපදායක නෑ. තුන්වෙනි කාරණේ පින්නත ඒ බ්‍රහ්ම විහාර සම්බන්ධව ගැටලුවක් ඇති වුණොත් ප්‍රශ්නයක් අවුල් මම හිතන්නේ විහාර උත්තර දෙන්නම් කොහොමද කියන එක මම හිතනවා ඒක පැහැදිලි වේවි. තුන්වෙනි කාරණේ තමයි පින්නත මේ බොජ්ජංග පුරුදු කරන්න ඕන. සති ධම්මවිචය ධම්මවිචය කියවේ කරුණ නුවණින් මෙනෙහි කිරීමට කියනවා ධම්මවිචය. විරිය, සීති, පස්සද්ධි, සමාධි, උපේක්ඛා මෙන්න මේ බොජ්ජංග හත අපි දිනු කරගන්න ඕන, රැක ගන්නට ඕන, වැඩි දිනු කරගන්නට ඕන. හතරවෙනි කාර්යය තමයි తත්‍ර මජ්ජත්තතාවය. මොකද මේ తත්‍ර මජ්ජත්තතාවය කියන්නේ? අපි දැන් මේ භාවනා කරනකොට සිත හා සිතවිලි එහෙම නැත්නම් අපි කතා කරන චිත්තචෛතසික මේ ධර්මයන්ගේ නැත්නම් හිතේ හා හිතවිලි වල වේගය අඩු වෙන්න දෙන්නේ නැතුව
වැඩි වෙන්න දෙන්නේ නැතුව සමව පවත්ත ගන්න ස්වභාවයද කියනවා. මේ තත්ත්‍ර මජ්ජතතාවය නැත්නම් අපි කතා කරන්නේ මධ්‍යස්ථ ගතිය. එනම් චිත්ත චෛතසිකයන්ගේ මධ්‍යස්ථ ගතියද කියනවා මේ මඳහත් බව. පස්වෙනි කාරණය තමයි පින්නත ධ්‍යාන. අපි දැන් භාවනා කරනකොට විතක්ක විචාර පීති සුඛ ඒකාග්‍රතාව කියන අඩු ගන්න වෙන මේ ටිකවත් අපි ඇති කරගත්තොත් ඒක අපි ආරක්ෂා කරගන්නටත් ඕන, වැඩි දියුණු කරගන්නටත් ඕන. මෙන්න මේක අපි කියන ධ්‍යාන. මම කතා කරේ එක ධ්‍යානයක් ගැන විතරයි. හයවෙනි කාරණේ තමයි පින්නත පිරිසිදු බව. මෙතන පිරිසිදු බවක් කතා කරේ කය පිරිසිදු බව නෙමෙයි. හිතේ තියෙන පාරිශුද්ධ භාවය. ඒ කියන්නේ මූලික වශයෙන් අපිට සීලය අත්‍යවශ්‍යයි. ඒ අතර පංච සීලය අත්‍යවශ්‍යයි. ඊළඟට අගුණ දේවල් බාල ධර්මයන් නැත්නම් අපි කන කෙලෙස් ධර්මයන් මෙන්න මේවා අපි අඩු කරගන්න මට්ටමක් අපි ඇති කරගත්තොත් ඔබේ සිතේ පාරිශුද්ධ බවක් පිරිසිදු බවක් වල තියෙනවා. අගුණ දුර්වලකම් හදාගන්නට ඔබේ හිතේ පිරිසිදු බව තවතත් පිළිදි වෙනවා. මෙන්න මේ කියන කරුණු හය තමයි පින්නත් අපට විශේෂයෙන්ම මේ යම්තන් හෝ හිත එකඟ වෙලා තියෙනවා නම් ඒ එකඟ වෙලා තියෙන හිත රැක ගන්න ආරක්ෂා කරගන්නත් වැඩි දියුණු කරගන්නත් තියෙන කරුණු ටික. එක පැත්තකින් පෙන්වුවා ඔබට භාවනා කරන්න ඇයි මූලික කරුණු පහක් වෙන්න මුලින්ම භාවනා මාර්ගය යන්නට බැරි වෙන බාධක කීපයක් පෙන්වුවා ඔබට මම. ඊළඟට යම්තන් හෝ භාවනා කරනකොට හිතේ යම්තන් හෝ චිත්ත සමාධියක් ඇති වුණොත් ඒව ආරක්ෂා කරගන්න ඕන හැටි සැක ගන්න ඕන හැටි වැඩි දියුණු කරගන්න ඕන හැටි තවත් පැතින් ඔබට මම කරුණු කීපයක් මතක් කරනවා. කාල වේලාව අනුව මම හිතනවා මේ ටික ඔබට ප්‍රමාණවත් වේවි. මෙන්න මේ සම්බන්ධව එක්ක මේ කියපු කරුණු ටික මුල් කරගෙන ඔබ එහෙම නැත්නම් භාවනා සම්බන්ධව නැත්නම් විවිධාකාර භාවනා සම්බන්ධව නැත්නම් මිත්‍යක් කළ කායානුපස්සනා වේදානුපස්සනාවේ අවසානයක හැර ඉතිරි මිත්‍යක් කළ වේදානුපස්සන අටගෙන හෝ කුමක් හෝ දෙයක් මුල් කරගෙන ඔබට දහම් ගැටලුවක් ඔබට තුනොත් ඇති වෙන්න පුළුවන්. ඔබට දැන් අහන්න අවස්ථාවක් තියෙනවා. එහෙනම් අපිට මේ කළ දේශනාව මේ කළ කරුණු පැහැදිලි කිරීමත් වහවා අපි හැමදෙනාටම නිර්වාණ අවබෝධය පිණිසම හේතු වේවා ප්‍රාර්ථනාවෙන් අපි දැන් ධර්ම සාකච්ඡාවට අවස්ථාව දෙනවා ඔබ හැමෝට දරුවන් සාදු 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 තෙරුවන් සරණයි අපේ ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේගෙන් අවසරයි, කල්යාණ මිත්‍රයන්ගෙන් අවසරයි. ඇත්තටම බොහෝම මේ භාවනාවේ පුරුදු කරන කල්යාණ මිත්‍රයන් වෙනුවෙන් වහන්සේ මේ ඉදිරිපත් කරපු අද අනුශාසනාව ඇත්තටම මේ ඇස්සරීමක් වගේ කියලා මට හිතුණා. ඒ තරමට වටිනවා. මට හිතුනේ මේ දේවල් නැවත ශ්‍රවණය කරලා හිතට ගන්න හුඟක් මට පෞද්ගලිකව නොදන්නා සමහර කරුණු ඔබ වහන්සේ පෙන්වලා දුන්නා. ඉතින් ඒක මම හිතන්නේ හැමෝටම ප්‍රයෝජනවත් වෙයි. ඉතින් අපේ ස්වාමීන් වහන්සේ මට තියෙන අද ප්‍රශ්නේ නෙවෙයි, තව ටිකක් මේක මේ විසඳ ගන්න. වහන්සේ කිව්වා අර මධ්‍යස්ථ මේ ආයතනවල මධ්‍යස්ථභාවය ඇති කරගන්න අවශ්‍යයි කියලා. ඒක තව ටිකක් පොඩ්ඩක් අපේ ස්වාමීන් වහන්සේ ඒක විස්තර කරලා දුන්නා නම් වටිනවා කියලා හිතුණා. තෙරුවන් සරණයි. මහත්තයා තෙරුවන් සරණයි.
ප්‍රශ්නේ වැදගත්. මොකද මම මේ කරුණ සියල්ල කළේ ඔබට අර සාරාංශයක් විදිහට විතරයි. හේතුව විස්තර කරන්න ගියොත් එහෙම මට පළවෙනි කණු පහෙන්ම පහවත් මට විස්තර කරගන්න බැරි වෙනවා. මොකද අපි දන්නවා මහා කච්චායන මහරහතන් වහන්සේ අපට එක අවස්ථාවක පෙන්නනවා ඇස් ඇත්තෝ නමුත් අන්ධයෙකු මින්ද, කන් ඇත්තෝ නමුත් බිහිරෙකු මින්ද, බල ඇත්තේ නමුත් දුබලයෙකු මින්ද, නුවණැත්තේ නමුත් මෝඩයෙකු මින්ද සිටිය යුතුයි කියනවා. දැන් බලන්න ඇයි මේ මහා කච්චායන මහරහතන් වහන්සේ අපට මෙහෙම කිව්වේ? මෙහෙම දේශනා කළේ. බුදුරජාණන් වහන්සේ අපට ඔක වාර ගණනාවක් දේශනා කළා තියෙනවා. එහෙනම් පේනවා මේ ඇහැ මුල් කරගෙන අපි ඇලෙනවා නම් ගැටෙනවා නම් යම් දෙයක් මුල් කරගෙන මුලා වෙනවා නම් අපි වේදනාපස්සනාවෙන් පෙන්නන ඔය ටිකම තමයි. ඇලෙනවා, ගැටෙනවා, නැත්තම් මුලා වෙනවා. හැබැයි අපි දැන් රූපය අපි දැන් උදාහරණයක් ගමු. දරුවෙක් ගැන බැලුවොත් අපි දරුවා දිහා දකිනකොට අනිවාර්යෙන් අපි ඇලෙනවා අම්මයි. ඒ දරුවා හොඳට කීකරුව කියන දිහාන හොඳට හිටියොත් සෙල්ලම් කළා හිටියොත් නැත්නම් සතුටෙන් හිටියොත් අපි ඇලෙනවා. හැබැයි දරුවා අපි කියන දෙයක් අහන්න නැතුව දරුවාට ඕන දේවල් දරුවා කරනවා නම් යාර දරුවා නමක වැඩිහිටි තරුණ දරුවෙක් නම් වැඩිහිටි දරුවෙක් නම් එයා දුසිරිත පංච දුසිරිත එහෙම කරනවා නම් ඒවා කරලා ගෙදෙට්ට එනවා නම් ඒක කරනවා පේනවා නම් එතකොට ඒ දරුවගේ රූපය දිහා දැක්කත් ඇති වෙන්නේ සතුටක් නෙවෙයි අසතුටක්. ඒ කාලයක් යනකොට ලිං ගැටෙන් දෙකෙන් තරම අපේ දරුවා දිහා දකින්න මධ්‍යස්ථ ගතිය. හැබැයි මෙතන මධ්‍යස්ථය කිය ප්‍රඥාවෙන් තොරවන්නේ. ඒකනේ අපට ඕන වෙන්නේ. දැන් අපට ඕන අර කායානුපස්සනාවේ භාවනා ක්‍රම පුරුදු කරනවා. විශේෂයෙන් පිළිකුල් භාවනාව, මරණ සතිය, ධාතු මනසිකාරය මේවා අපි හුරු කළාම මරණ සත්‍ය කායනුපස්සනාවයි තියෙන්නේ නැහැ. මොකද කායනුපස්සනාවේ තියෙන්නේ නවසීවතකයක්. මේවා අපි පුරුදු කළාම දරුවා කෙරෙහි තියෙන බැඳීම, ඇලීම, ආදරය, සෙනහස දැන් අපට අයින් වෙනව නෙමෙයි. අපි අයින් කරගන්න. අයින් කරගන්නෙත් නැහැ. අපට ප්‍රඥාවෙන් අයින් වෙනවා. ඒ අපි දකිනවා. මේ දරුවා කෙරෙහි හැදිලා තියෙන්නේ මේ කුණ කොටස් 32කින්. දැන් මේකේ තියෙන මේ පිළිකුල් බව, අසාර බව, නිස්කාර බව, වැඩක් නැති, පළක් නැති, ප්‍රයෝජන නැති දෙයක් කියන එක අපි දකිනවා නම් මගේ කයත් ඒ විදිහට මම දකිනවා නම් මේ ගඳ ගහන අපිරිසිදු වෙන කයක් නම් මට තියෙන්නේ. දරුවට තියෙන්නේ තෝකමනේ. මරුණම් පස්සාර කියන අවශ්‍යයකට වෙනවා නම් දරුවටත් වෙන්නේ ඕකම තමයි. දරුවා හැදලා තියෙන ධාතු වලින් නම් මම හැදිලා තියෙන ඒ වගේම තමයි. දැන් මේ කායානුපස්සනාවේ ස්වභාවය දකිනකොට අනිත් පැත්තෙන් මරණ සතිය පුරුදු කරනකොට මරණය කියන දරුවටත් පොදුයි මටත් පොදුයි. නම් මේ තාවකාලික දේවල් කිරීම ඇලෙන්නේ. මේ යථාර්ථය තේරුම් ගන්නට කොයි ඇලීමක්. ඔය යථාර්ථය තේරුම් ගන්න ඇලීම දුරු වෙනකොට කොයි ගැටීමක්. හැබැයි මේ ඇලීම ගැටීම අයින් වෙන්නේ නිකම්ම නෙවෙයි අර ප්‍රඥාවයි. ඇත්ත ඇති හැටින් ඒ රූපයේ ස්වභාවය දකින්නකොට, කයේ ස්වභාවය දකින්නකොට, කර්මජ කයේ ස්වභාවය දකින්නකොට කෝපින්නත මෝහය කොමුලාවීම. අන්න මධ්‍යස්ථයි. දැන් ඔන්න ඔය කියන මධ්‍යස්ථක තියෙනවා මේ ඇහෙන් රූපය දිහා දකින්නකොට. කනෙන් සද්ද යනකොටත් ඒ විදිහමයි. ගඳ සුවඳත් ඒ වගේමයි. රසයත් ඒ වගේමයි. පහසත් ඒ වගේමයි. හිතටන හිතවිලියටත් ඒත් ඔය ක්‍රමෙම තමයි අනුගමනය කරන්නේ. ආන්න ඒ කියන සයාකාර උපේක්ෂාවක් අපර ඕන වෙන්නේ ඒකයි.
මෙන්න මේ කියන ප්‍රඥාව දියුණු කරගන්න බෑ. ඒ ප්‍රඥා දියුණුනකොට එයා මධ්‍යස්ථ ගතියට වැටෙනවා. මම හිතනවා ඔය ටික ප්‍රමාණවත් වේවි. හොඳින්ම ප්‍රමාණවත් අපේ ස්වාමීන් වහන්සේ බොහෝම පිං හරිම වටිනා ඇත්තටම අද මේ තාක්ෂණික අපහසුතාවය ඇති වුණත් මට හිතෙනවා මේ ඔබ වහන්සේගේ දේශනාවත් මේක භාවනා වඩන හැමෝටමත් බොහෝම මහෝපකාරී වෙන්න ඇති කියලා. අනිත් එක ස්වාමීන් වහන්සේ මට හිතුනේ ඔය ඔබ වහන්සේ අද කියපු කරුණු අපි ඉදිරියේදී එකින් එක වගේ හිමිහිට අරගෙන අපේ භාවනා සම්බන්ධ මේ සතර සතිපට්ඨාන භාවනා මාර්ගයේ ඒවා වඩන ගමන් ඒ විස්තර කරන ගමන් එකින් එක කෙටි විස්තර හරි ලබා දෙනවා නම් අපේ ස්වාමීන් වහන්සේ මම හිතන්නේ උගාත්ම ප්‍රයෝජනවත් වෙයි. සීක්‍රේන් භාවනා දියුණු වෙන්නත් හේතු වෙයි කියලා මට හිතෙනවා. හොඳයි කල්‍යාණ මිත්‍රයනි, මේ හැමෝම බොහොම වටිනා ධර්මදේශනාවකට සමන් දුන්නේ අද. ඉතින් භාවනා සම්බන්ධව කෙලින්ම සම්බන්ධ ප්‍රශ්න මොනවා හරි ඒ සම්බන්ධව තියෙනවා නම් අපේ ස්වාමීන් වහන්සේට යොමු කරනවෙන් කරුණාවෙන් ඉල්ලා සිටින්න. අමරා මහත්මිය අන්මියුට් කරලා ප්‍රශ්න යොමු කරන්න. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේ පැහැදිලි කර කරුණු ඊටාම පැහැදිලිව තේරුණා. භාවනාවේදී ඇතිවන යම්කිසි ස්වභාවයක් ගැන ඔබ වහන්සේගෙන් කරුණු විමසන්නයි මම හිතුවේ. එතනදී ස්වාමීන් වහන්සේ දැන් වේදනානුපස්සනාව සිදු කරද්දී ඒක වේදනානුපස්සනාව කියලාම ගනින්නේ නැහැ. නමුත් දැන් අපි යම් සතුටක් සිතට දැනෙනකොට ඒ චිත්ත ඒකාග්‍රතාවයේ එනකොට ස්වාමීන් වහන්සේ ඒකෙදී ඇතිවෙන සුඛය එතනදී ඇතිවෙන්නේ ඇත්තටම ප්‍රීතියක් කියලා ගත්තොත් ඒ ප්‍රීතිය මෙහෙම ස්වභාවයකින්ද වේදනාවක් නොවන ඒ කියන්නේ වේදනාව ක්‍රියාත්මක වීම නිසා උපදින වේදනාවක්. එතකොට ඒක ධානයක ස්වභාවයක්ද කියලා කරුණාවෙන් ඔබ වහන්සේ මට පැහැදිලි කර දෙන්න. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. කොහොමත් අපි දන්නවා සතර සතිපට්ඨානෙ මුලින්ම තියෙන්නේ කායානුපස්සනාව මුලින්ම තියෙන්නේ ආනාපාන සතිය. ඒ ආනාපාන සතියෙන් ක්‍රම 16ක් වෙනවා. පළවෙනි හතරයි තියෙන්නේ කායානුපස්සනාවට. දෙවෙනි දෙකයි තියෙන වේදනානුපස්සනාවට. මේ වේදනානුපස්සනාව පෙන්නනවා සුඛ වේදනාවක්. අපිට පෙන්නනවා ප්‍රීතිය කියන මෙන්න මේකත් සුඛ වේදනාවයි තියෙන එකක්. ඒවා අපට අයිති වෙන්නේ වේදනාවකට නම් එහෙනම් එක පැත්තකින් අපට ප්‍රීති සුඛ දෙකම අපට අයිති වෙන්නේ එක පැත්තකින් වේදනානුපස්සනාවට. අනිත් පැත්තෙන් චිත්ත සමාධියක් ඇති කරගෙන ඇතිවීගෙන යන වෙලාවෙදී චිත්ත tempat භාවය එන්න වැඩි වෙනකොට නීවරණ ධර්මයෙන් යටපත් වෙනවා. නීවරණ ධර්ම යටපත් වෙනකොට ඊට පස්සේ ඇති වෙනවා අර්පණා සමාධිය. සමාධිය ටික වැඩි වෙන්න අර්පණා සමාධිය මේ ධ්‍යාන පැත්ත. ධ්‍යාන පැත්තත් අපි දන්නවා විතක්ක විචාර පීති සුඛ ඒකාග්‍රතාව. විතක්ක විචාර භාවනා අරමුණු තුළ පිටුවා ඉන්න ගතිය. විචාරය
ඒ අරමුණු තුනම හැතිරෙන ස්වභාවය. දැන් මේ එකම භාවනා ක්‍රමයක් කරගෙන යනකොට හිතේ තැම්පත් බව ඇති වෙන්න හිත ප්‍රීතියක් ඇති වෙනවා. ප්‍රීතිය වැඩි වෙන්න හිත කය දෙකටම සැහැල්ලුවක් ඇති වෙනවා. සතුටක් ඇති වෙනවා. මෙන්න මේකට කියනවා සුඛය. එහෙනම් එක පැත්තකින් ගත්තොත් වේදනානුපස්සනයි තියෙනවා. තවත් පැත්තකින් ගත්තොත් ධ්‍යාන අංග වලටයි තියෙනවා. තවත් එහාට ඔය කරගෙන ගියොත් අරමුණු තුළ ඒකාග්‍රතාවයක් එකඟව වැඩි නම් අරමුණු තුළ බොහෝ වෙලාවක් ඉන්න පුළුවන්. ප්‍රථම ධ්‍යානය යාර තියෙන්න පුළුවන්. හොඳ විතක්ක ਵਿਚාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව යම් තැනක තියෙනවා නම් යම් විලාගති හට ඇති වුණොත් එතන ප්‍රථම ධ්‍යානෙ තියෙනවා. එතනදී නිරාමිස සුඛයට අයිති වෙනවද? එතනදී නිරාමිස සුඛය අයිති වෙනවා නම් ස්වාමීන් වහන්සේ එතනදී රූප රාග අරූප රාග සම්බන්ධ වෙනවා නේද කියන ඒ තවදුරටත් විස්තර කරන්න. ඔව්. දැන් ඒ කියන සුඛයට ඇති වෙනවනේ. ඉතින් කොහොමද එයාට නිරාමිස සුඛයක් තියෙනවා. මොකද රූප රාග අරූප රාග කතාවක් කියන්නේ මොකද්ද? ස්වාමීන් වහන්සේ එතනදී අර රූපය පිළිසිඳ දැක නැති නිසා ඒ කියන්නේ රූපය විරෝධ කරලා නැති නිසා එතනදී රූප රාගයේ යෙදෙන්නට පුළුවන් නේද සම්මත? කොහොමවත් නෝන තාම අපේ ඉන්න ධ්‍යාන මට්ටමේ නම් ඉතින් එයාට තාම රූප රාගය තියෙන කොහොමද? රූප රාගය අරූප රාගය තියෙනවා එතන. තියෙනවා. බෑ සයන්වාස බොහොම පිං කරවන් සරණ. දැන් සයන්වාස තව එක ගැටලුවක් තියෙනවා අහන්නද? තත්‍රමඤ්ඤතාවය පිළිබඳව වහන්සේ දේශනා කරා. තත්‍රමඤ්ඤතාවයේ දෙන්නේ චෛතසිකයන් ඒකාග්‍රව පවත්ව ගන්නනේ. එතනදී ස්වාමීන් වහන්සේ වේදනාව උපේක්ඛා සහගත කියලා ගැනීම වැරදි නේද? එතන තත්‍රමඤ්ඤතාවය කියන එක ගැනීමදී කොහොමද? තත්‍රමඤ්ඤතාවයෙන් කිව්වේ චෛතසිකයේ දෙකේ තියෙන වේගය අඩු වැඩි දෙන්නට සම මට්ටමක පවත්වා ගැනීම. සම මට්ටම පවත්වා ගැනීමක් කියනකොට කොහොමද වේදනාපසයි වෙන්නේ කියන්නේ? එතනදී ස්වාමීන් වහන්සේ උපේක්ඛා සහගත මට්ටමක් කතා කරන්නට පුළුවන්ද කියන එහෙම යෙදෙනවද ස්වාමීන් වහන්සේ එතනදී? මධ්‍යස්ථ ගතියක් එනවා. එතකොට ඒකත් උපේක්ෂා මට්ටමකට එනවා. හැබැයි කියන්නේ ඒ මට්ටම තිබුණොත් විතරයි හැබැයි. තත්ත්‍ර මධ්‍යතා මට්ටම පවත් ගන්න පුළුවන් වෙනොත් එතන මධ්‍යස්ථ ගතියක් තියෙනවා. කියන උපේක්ඛාවක් තියෙනවා එතන. එහෙමයි ස්වාමීන් වහන්සේ. එතනදී අර අධ්‍යයනය කරපු පොතක සඳහන් වුණා ස්වාමීන් වහන්සේ වේදනාව උපේක්ඛා මට්ටමක් නොවන බව දත යුතුයි කියන එක. ඒ පැනවීම උඩ තමයි මේ ප්‍රශ්නේ මම ඔබ වහන්සේට යොමු කළේ. මෙතන පෙන්වන වේදනාව කියන්නේ නෙවෙයි අපි. එහෙමයි සර්. මෙතන පෙන්වන්නේ ධර්මානුකූල මාර්ගයක් තුළ යන කෙනෙක් ගාව තිබේ යුතු සාධාරණ චෛතසික 19ක්. වර අභිධර්මයේ පැහැදිලිව පෙන්වනවා. ආරම්භකද සාධාරණ සෝපන සාධාරණ සිද්ධ 19ක් තමයි තියෙන්නේ. එකක් තමයි මේ තත්ත්‍ර මධ්‍යතාවය කියන එක. එහෙමයි. මොකද ඒ ධර්මයේ අනිවාර්යෙන් ධර්ම ගැන කෙනාට නිරායාසයෙන් හට ගන්න 19 එකක් ඔය අපි කතා කරේ. එහෙමයි. සාදු මාසේ වොහොම පැහැදිලි තෙරුවන් සරණ සමන්. තෙරුවන් සරණයි. හොඳයි කල්‍යාණ මිත්‍රයනි, තව මොනවා හරි ගැටලු ප්‍රශ්න තියෙනවද? අද දේශනාව සම්බන්ධ හෝ වේදනානුපස්සනාව මෙතෙක් කරගෙන වේදනානුපස්සනා ආදේශනා සම්බන්ධව හෝ මොනවා හරි භාවනා කරගෙන යනකොට ඇතිවෙච්ච ගැටලු තියෙනවා නම්
දැන් අවස්ථාව අපේ ස්වාමීන් වහන්සේගෙන් අසා දැනගන්න. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. පෙරවන් සන්නමත් ස්වාමීන් වහන්සේ අර කලින් ප්‍රශාන්ත මහත්මයා අහපු අර මධ්‍යස්ථ කියන ස්වභාවය ගැන පොඩි දෙයක් දැනගන්න තමයි ප්‍රශ්න යොමු කරන්නේ. ඒතර ස්වාමීන් වහන්සේ දැන් එහෙම ඒ විදිහට ලෝකෙ දකින කෙනෙක් ඇත්තටම දැන් තමන්ගේ අම්මා හරි තාත්තා හරි යාළුවෝ හරි හිතවත් කෙනෙක් හරි එහෙම නැත්නම් නොදන්න කෙනෙක් හරි ඒ මොන කෙනෙක් ඉදිරියේ වුණත් කතා බහ කරද්දී හැසිරෙද්දී යා හැම මොහොතකම අවබෝධයෙන් ඉන්නව නේද මේ මගේ ඉස්සරහා තියෙන මේ රූපේ මාහා සමානව රූපයක් කියලා ඒ වගේ දැක්මකින් අපි කට්ටිය ආශ්‍රය කරන එක හරිද කියන තමයි මේ පළවෙනි ප්‍රශ්නේ. දෙවෙනි ප්‍රශ්නේ තමයි අපි දැන් සමාජයේදී සවනවාස ගොඩක් දකින දෙයක් තමයි දැන් අපේ හිතවත් කෙනෙක් ඉන්නවනම් අපි කැමති කෙනෙක් යාළුවෙක් ඉන්නවනම් ඒ යාළුවා වැරද්දක් කරොත් එහෙම අපි ඒ වැරද්ද එච්චර තද වරදක් විදිහට දකින්නේ නැහැ. මොකද අපේ හිතවත්කම හින්දා. හැබැයි අපි අකමැති කෙනෙක් ඒ සමානව වැරද්දක් කරොත් අපි ඒක ලොකු ප්‍රශ්නයක් විදිහට උරුප්පල දක්වන ස්වභාවයක් සමාජයේ අපි අත්දකලා තියෙනවා. ඉතින් අර මධ්‍යස්ථව බලන කෙනෙක්ට ඒ වගේ ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ නේ ස්වාමීන් වහන්සේ. ඒ කියන්නේ තමන්ගේ තරහකාරයෙක් වුණත් හිතවත් කෙනෙක් වුණත් වරදක් විදිහට දකින්න එයාට පහසුයි නේද? අර මධ්‍යස්ථව එයා මේ ලෝකෙ දිහා බලනවා නම් ඒක තමයි ප්‍රශ්න මගේ තියෙන ප්‍රශ්නේ තේරුම් සරණයි. ඔව් මහත්තයා අපට හැමතිස්සෙම අපට බුදුහාමුදුරුවෝ දේශනා කළේ ලෝකයක් අපි මවාගත්ත ලෝකයක් න අපිට තියෙන්නේ. මවාගත්තු ලෝකේ යථා ස්වභාවය තේරුම් ගන්න එකපාර බැරි වෙන නිසා තමයි මේ කායානුපස්සනාවේ ඉඳලා කොටස් වශයෙන් අපිට දීලා තියෙන්නේ. එහෙම හුරු කරන එනකොට අපි සසර හුරු කරලා තියෙන්නේ කුමන භාවනාවක්ද ඒක අපට පුරුදු වෙනකොට ඒ තුنين වැඩි දියුණු වෙලා අපට ඇලීම නතර වෙනවා. ගැටීමත් නතර වෙයි. මුලාවීමත් නතර වෙයි. අර කතාවක් තියෙනවා. සත්‍ය කතාවක්. එක රජ කෙනෙක් උයනට යනවා. උයන්සේ නරඹන්න රජුරෝ කොහොමද මෙතන උයන්සේ නරඹන්නවනේ. මේ ගිය වෙනාවේ රජතුමා දැන් මහන්සි ගහක් යට ඇලවෙනවා. ඒ වල රජ බිසව පරිවාර බිසවවරු මුරකාවන් එහෙනම් ගහ වටේ දාලා තියෙනවා. ඔය අතරතුර ඒ උයනෙම තවත් තැනක තාපසතුමෙක් වැඩ ඉන්නවා. මේ තාපසතුමාට ගිහිල්ලා ඒ ආපු කෙනෙක් එතෙන්ට ගියා. එයාට දහම් කමිටියක් කියා දුන්නා. ওই විදිහට බලනකොට මෙතන හිටව රජුරුවෝයි තව සේවිකාවකුයි හැර අනිත් ඔක්කොම ගියා. රජතුමා නින්ද ගියා. සේවිකාව විතරක් ළඟට වෙලා ඉන්නවා. රජතුමාට හැරුණා. ඇහැරපු හැටිය බැලුවාට පිට කවුරුවත් නැහැ. ඒවා තරහ ගත්තේ නැහැ රජුරුව හැබැයි. සේවිකාවෙන් කරුණ විමසලා බලනවා. කෝ රජ බිසව, කෝ පරිවාර බිසවරු, කොසේ ආරක්ෂක මණ්ඩලය. කාරණේ කිව්වට පස්සේ සේවිකාව රජතුමා තරහ ගත්තෙත් නැහැ. තරයක් කියලා හිටියා. රජතුමා හැරිච්චව දැනගත්තු රජ බිසව ප්‍රධාන බිසව ළඟට ආවා. ආවට පස්සේ දැන් සේවිකා මොකද කරන්නේ? රජතුමා හැල්ලා ඉන්න හින්දා සුවඳ කුඩු වර්ගයක් ගලක තියලා අඹරන රජතුමා
රජතුමාගේ ඇඟේ ගාන්න හදනවා. අර අඹරන වෙලාවේදී මේ 16ගේ අත් දෙකේ තියෙන වලලු වලින් අමිහිරි ශබ්දයක් නිකුත් වෙනවා. මොකද 16ක් දාන වලලු ඇවිල්ලා හොඳ සෞම්‍යව නෙවෙයි. වටිනා ඒවා නෙවෙයි. ඒ හින්දා ඒ සද්ද නිකන් අමිහිරි සද්දයක්. රජවිසව කතා කරනවා. ඒ සද්ද හරි මිහිරි. මොකද තමන්ගේ කෙනෙක් මගේ නෝනා. අර මිහිරි හඬත් රජවිසවගේ 16ගේ අත් දෙකින් නිකුත් හෙල්ලන නිකුත් වෙන අමිහිරි හඬත් කෙරේ රජතුමා මොකද කරේ? අවධානයෙන් අහගෙන හිටියා. මේ දෙකම තියෙන සද්දයක් විතරයි. හැබැයි මේ සද්ද දෙකේම ඒ වෙලාවෙම හටගත්ත වෙලාවෙම නැති වෙනවා. අනිත්‍ය දැක්කයි දැන්. එහෙම අනිත්‍ය දැක ඉන්නකොට මගේ කයත් ඒ විදිහයි මගේ හිතත් ඒ විදිහයි කියලා තමා තුළින් දකිනකොට සියලු කෙලෙස් ප්‍රහාණය කළා. එතෙන්දම රජතුමා පසේ බුද්ධත්වයට ලබනවා. දැන් බලන්න මහත්තයා, මගේ නෝනා කියන මිහිරි හඬට රජතුමා ඇලුන්නේ. අර අමිහිරි හඬට රජතුමා ගැටුනේ නැහැ. තමාලා කිසි කෙනෙක් නැතිව 16 විතරක් ඉතිරි වෙද්දී සියලු දෙනා සාස්තනාගාර කියලා බණහා දිත්‍යා කිපුන්නේ. මම එතෙන්දි කිපුන්නේ නැත්තේ මේ නිකම්ම නෙවෙයි. දැන් බලන්න ඉතින් තමන් ළඟ ඉන්න තමන් දාලා ගියා කියන කිපෙන්න ඕන. හරිතමාට ඒ තිබෙත් නැහැ. දර්ශනීය දැක යථාර්ථ දැක හිටියා. ඒ වෙලාවෙම යථාර්ථ අවබෝධ වෙනා සියලු කෙලෙතුන් ප්‍රහීන වුණා. හැබැයි මේ කෙලෙස් ප්‍රහීනෙන් විස්තර බලන්න මේ රජතුමාගේ ස්වභාවය හරිය මධ්‍යස්ථ වුණා. තමන්ගේ නෝනට ඇලුන්නේ නැහැ. අමිරි හඬට ඇලුන්නේ නැහැ. ගැටුන්නේ නැහැ. 16 විතරක් ඉතිරි වෙද්දී සියලු දෙනාම ගියා. රජතුමා ගැටුනේත් නැහැ. දැන් බලන්න මේ මාර්ගඵල ලබන්න ඉස්සලා තිබිච්ච මධ්‍යස්ථ ගතිය. ඒ නිසාම තාවතමර හානියක් කෙරෙත් නැහැ. මේකයි අපේ මගේ කියන ස්වභාවයකටවත් මගේ නොවන දෙයකටවත් එයා වටිනාකමක් දෙන්න යන්නේ නැහැ කොතනකවත්. මගේ කියන දේ වටිනාකම දෙන්න ගියොත් තමයි එතන ඇලෙන්නේ අපි. මගේ නොවන දෙයකට පොඩි දෙයකට අපි ගැටෙන්නේ මොකද? මගේ නොවන හින්දා. මේ මගේ කියන දෘෂ්ටිය කැඩෙනවා. මේ යථාර්ථවාදීව මධ්‍යස්ථගත හිටියොත් එහෙම. ඔය තියෙන්නේ. එහෙමයි සවනස බොහොම පිං හොඳට තේරුණා. තේරුවන් සරණයි. තේරුවන් සරණයි. තේරුවන් සරණයි. තව ප්‍රශ්න පැටළු මොනවා හරි තියෙනවා නම් අහන්න. සුරත් මහත්තයා ඔබතුමන්ගේ ප්‍රශ්න ඉදිරිපත් කරන්න. තෙරුවන් සරණයි. එහෙනවද ස්වාමින් වහන්සේ? ඔව් මහත්තයා තෙරුවන් සරණයි. හොඳයි. ස්වාමින් වහන්සේ මේ අර විභජ්‍යවාද වැඩසටහන හද්දී මට මේ ශ්‍රවණය වෙච්ච කාරණයක් බුදුරජාණන් වහන්සේ මේ දේශනා කරනවා ශ්‍රාවකයන්ට මේ සංස්කාර ලෝකේ ධර්මතා අර අපි තණ්හාවෙන් නැත්තම් ද්වේෂයෙන් ගන්නේ අපිනේ එහෙම ගන්නෙ. නමුත් බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට දක්වන්නේ ඒවා අර ජේතවනාරාමේ කිසි ප්‍රයෝජනයක් නැතුව තැන විසිරීලා තියෙන තනකොළ තර කෑලි වලට සමානයි කියලා. එතකොට ස්වාමින් වහන්සේ දැන් අපිට අරමුණුත් අපිට යම් කිසි විදිහකට අපි අරමුණ දිහා අවබෝධයකින් බලලා මේක යථාර්ථය තේරුම් ගත්තොත් එහෙම ස්වභාවයකින් අපි අරමුණ ඇසුරු කරනවා නම් අරමුණට ඇලීමක් ගැටීමක් නැතුව අපිට ඒ අරමුණ අර කියපු විදිහට තැනකින් අපිට ඒක දකින්න පුළුවන් නම් එතෙන්දී අපිට ඒ අරමුණ ගැන කිසිම විශේෂ හැඟීමක් නැතුව ඉන්න ස්වභාවයක්ද අපිට අර
අපි ඉන්ද්‍රිය භාවනාව වඩනවයි කියලා කරන්නේ. කියන්නේ කිසිම විශේෂතාවයන් නැතුව එක්කෝ ඒකට අපිට කැමති නම් මනාප වෙන්නත් පුළුවන්, කැමති නම් අමනාප වෙන්නත් පුළුවන්, නැත්නම් ඒ එකක්වත් නැතුව ඉන්න පුළුවන්. ඒ මම මානසිකාර විදිය හරිද කියලා දැනගන්න කැමතියි. මහත්තා නෑ ඒක හරි. නම් බුදුහාර අපට දේශනා කරන මේ සංස්කාර කියන එක අර කෙහෙල් ගහක් වගේ. කෙහෙල් බඩයක් වගේ. දැන් කෙහෙල් ගහේ අරටුවක් අරටුවක් තියෙන කියලා හිතාගෙන මොඩ මිනිස්සේ ඔය ඉතින් කෙහෙල් ගහක් අපල දෙපැත්තෙන් කපලා වතුර ගැහුවොත් එහෙම වතුර ටිකක් ඉතුරු වෙයි. අnder කෙහෙල් බඩේ හම්බෙයි. හැබැයි කෙහෙල් බඩේ අරටුවක් වෙනක හිතුව බලන කෙහෙල් බඩේ කිසිම අරටුවකුත් නැහැ. අපි මෙතෙක් කල එකතු කරගත්ත මේ සංස්කාර ධර්මයනොත් මේ කෙහෙල් බඩක් වගේ තමයි තියෙන්නේ. කෙහෙල් ගහක් වගේමයි. එකින් එක විමසලා බැලුවොත් එහෙම හරයක් නැති දෙයකට තමයි අපි මේ හරයක් තියෙනවා කියලා හිතාගන්නේ. අපි මෙච්චර මේ සංසාර ගමනක් ඇවිල්ලා තියෙනවා. මෙතෙක් කල් අපි මේ සංසාරේ ආවනම් ඇවිල්ලා තියෙන එකම එක දෙයයි. මොකක්ද? මේ සංඥා සංඛාර ගොඩ ගහපු නිසාමයි. සංඥා සංඛාර ගොඩ ගහනතෙක් අපර කවදාවත් මේ සසරින් එතර වෙන්න හම්බෙන්නේ නැහැ. ඇත්ත වෙන්නේ නැහැ. ඇත්ත දකින්නෙත් නැහැ. ගමනක් යනවා කියන අපි ගමන යාවි. අපි දැන් විදර්ශනා භාවනා කරනවා කියලා මොනවා හරි කරයි. ඒකත් මම හිතන්නේ අර යථාර්ථය නොදක යන ගමනකදී අන්ධව සියදෙන එක තැන ගියා වගේ වෙනවා. ගමන යනවා අන්ධව සියදෙනාම. බලාගෙන ගියාම උදේ ඉඳන් රැ වෙනකම්ම ගිහිල්ලා තින්නේ එකම තැනමයි. හැබැයි ගමන ගියා. ඒ වගේ අපිට සංස්කාර ධර්මවල යථාර්ථ ස්වභාවය තේරුම් ගන්න හරයක් නැති පළක් නැති ප්‍රයෝජනයක් නැති බව තේරුම් ගන්න මේ සතර සතිපට්ඨානෙ සම්පූර්ණව පුරුදු කරන්න ඕන. ඒ ප්‍රායෝගික මට්ටමේදී තමයි අපට ඕම් වේගන සංස්කාර ස්වභාවය මනසේ තේරුම් ගන්න පුළුවන්. එහෙම වුණොත් එහෙනම් අපට කිසිදු සංස්කාරයකට ඇලෙන්නේ නැති මට්ටමක් අපට ඉන්න පුළුවන් වුණොත් ඒ කියන්නේ ගැටෙන්නේ නැහැ කියන එක. ගැටෙන්නේ නැහැ කියන්නේ අර මුලාවක් නැහැ කියන එක. එහෙනම් ඇලෙන් ගැටෙන් මුලාවලින් අපි තොර වෙනවා ඇත්ත දකිනකොට. එහෙමනම් ඉතින් එවන් ස්වභාවයක් අපි ඇති කරගත්තොත් සම්පූර්ණ මධ්‍යස්ථයි. ඕනක පෙන්වන මත මාර්ගය යනකොට විදර්ශනා ඥානවල තියෙන සංඛාරූපේක්ඛා ඥාන සංස්කාර ධර්ම වලින් යම් මධ්‍යස්ථයි. හැබැයි මේ පෙන්න මධ්‍යස්ථ ගතිය විදිරනවා. විදර්ශනා ඥානවලදී ලැබෙන අවස්ථාව තියෙන. මොකද විදර්ශනා ඥානවලත් තියෙන අවසාන මේක 8 වෙනි එක. ඊට පස්සේ තමයි තියෙන්නේ ගෝත්‍ර භුඥානය. යන මාර්ගය ලබා යන කෙනා ඊළඟ ඵලය ලබන්න අවස්ථාව එනකොටත් එයාට මධ්‍යස්ථයට එන්න වෙනවමයි. ඊට මෙහා අපට ඉන්න අපටත් කෙලෙස් වලින් බේරෙන්න තියෙන එකම දේ තමයි මේ යථාර්ථයේ තේරුම් මරන් ඇති කරගන්නේ මධ්‍යස්ථ ගතිය. නැත්නම් විශේෂම සංස්කාර මධ්‍යස්ථයට එන්න පුළුවන් වුණොත් හරිම වැදගත්. ඒකට තියෙන්නේ ඔව් මට පැහැදිලි ස්වාමින් වහන්සේ. එතකොට ඔයකමද අර මජ්ක්‍ධිම නිකායේ ඉන්ද්‍රිය භාවනා සූත්‍රයේ විස්තර කරන්නේ. ඉන්ද්‍රිය සූත්‍රයෙන් පෙන්වන්නේ ඔය කියන මධ්‍යස්ථ ගතට එන ස්වභාවයම තමයි. හොඳමයි. හැබැයි ඒකෙන් එයාගේ ප්‍රඥාව අනුව මාර්ගය වැඩුවොත් සංඛාරෝපේක්ඛාවට එයි. එහෙම නැත්නම් එයාගේ ප්‍රඥා මට්ටම අනුව තමයි සංස්කාර ස්වභාවය මට්ටමට වැටෙන්නේ. මොකද එක එක්කෙනාගේ මට්ටම් අනුව තමයි ඒක තීරණය වෙන්නේ. එහෙමයි ස්වාමීන්.
හොඳයි පැහැදිලි බොහොම පින් ඔබ වහන්සේට. දරුවන් සන්නයි. තෙරුවන් සරණයි. කාල වේලත් විහිලා හින්දා තව එක ප්‍රශ්නයක් වගේ අහන්න ඉඩ තියෙනවා. කාට හරි ප්‍රශ්නයක් අපේ ස්වාමීන් වහන්සේට යොමු කරන්න තියෙනවා නම්. හොඳයි මම හිතන්නේ තවදුරටත් ප්‍රශ්න නැති බවක් තමයි වැටහෙන්නේ. එහෙම නිසා අපි අද දින අපේ භාවනා වැඩසටහන අවසන් කරන්න අවස්ථාව පැමිණලා තියෙනවා. ඉතින් හැමෝගෙම මම ආපහු සමාව භජනය කරනවා අද තාක්ෂණික ගැටලුවක් ඇතිවීම ගැන. හැබැයි ඒ තාක්ෂණික ගැටලුව ඇති වුණත් අපිට කිසියම් ඒ හින්දා පාඩුවක් උනේ නැහැ. අර භාවනාවට යම් කිසි බාධාවක් වුණා නම් ඒකට සමාව වෙන්න මේ සතිය තුල භාවනා වැඩිමෙන් ඒ අඩුව නැති කරගන්න. ඉතින් හොඳයි මම ආරාධනා කරනවා අනුෂ්කා මහත්මියට අපේ ස්වාමින් වහන්සේ වෙනුවෙන් පුණ්‍ය ආනුමෝදනාව සිදු කරන ලෙස තිරුවන් සරණයි. තෙරුවන් සරණයි සියලුම දෙනාට. අද දින දහම් මණ්ඩපයට වැඩම කළ නම කියන්න අවසරයි අතිපූජ්‍ය බලංගොඩ ඥානසිරි ස්වාමින් වහන්සේගෙන් අවසරයි. විවිධ තාක්ෂණික ගැටලු මැද්දේ අප කෙරෙහි අනුකම්පාවෙන් මෙහි වැඩම කර භාවනාව වැඩිම සම්බන්ධයෙන් ඊතා වටිනා කරුණු කිහිපයක් අප වෙනුවෙන් දේශනා කිරීම සම්බන්ධයෙන් ඔබ වහන්සේගේ පාද නමස්කාර කරමි. සාදු සාදු සාදු. මේ උතුම් කුසලය ඔබ වහන්සේ ප්‍රාර්ථනා කරන බෝධියකින් අති උතුම් නිර්වාණය සාක්ෂාත් කිරීමට හේතු වේවා. සාදු සාදු සාදු. සාදු සාදු. ඔබ වහන්සේට නොපමාව ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩිවීමට අවශ්‍ය කායික මානසික නිරෝගී භාවයත් චිත්ත විවේකයත් නිති සැලසේවා. සාදු සාදු සාදු. ඔබ වහන්සේගේ දෙමව්පියන්ටත් පවුලේ සැමටත් ගුරුවරයන්ටත් මේ උතුම් කුසලය නිවන් අවබෝධය පිණිසම හේතු වේවා. සාදු සාදු සාදු. මේ වැඩසටහන් මාලාව මහත් කැපවීමෙන් සංවිධානය කරන ප්‍රසන්ත සහ ලකල් යන මහත්වරුන්ටත් ඒ අයගේ පවුල්වල සැමටත් මේ කුසලය නිවන් පූර්ණය සඳහාම හේතු වේවා. සාදු සාදු සාදු. අද දින ඊටමත් ඉවසීමෙන් මේ වැඩසටහනට සම්බන්ධ වූ සියලුම පින්වතුන්ට හා අන්තර්ජාලය හරහා මෙම වැඩසටහන ශ්‍රවණය කරන සියලුම පින්වතුන්ට උතුම් ආර්ය අෂ්ටාංගික මාර්ගය වැඩිවීමට මේ කුසල් උපනිශ්‍රය වේවා. උතුම් නිර්වාණය සාක්ෂාත් කිරීමටම මේ කුසල් හේතු වේවා. සාදු සාදු සාදු. සාදු සාදු සාදු. බොහොම පින් පිටි පෙන්වීම දීමකින් පුණ්‍යානුමෝදනාව කිරීමට ඉදිරිපත් වීම ගැන අනුෂ්කා මහත්මිය. ඇත්තටම මම ඒ අතරතුර මම පුණ්‍යානුමෝදනාව කරන්න කැමති අපේ ස්වාමීන් වහන්සේට තාක්ෂණික වශයෙන් උපකාරී කරපු ඒ මහත්මයාටත් අපි විසින් කරපු මේ කුසලය ඒ මහත්මයාටත් චතුරාර්ය සත්‍ය අවබෝධය සඳහාම හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මම දැන් පාද නමස්කාර කර අපේ ස්වාමීන් වහන්සේට ආරාධනා කරනවා අද දින භාවනා මණ්ඩපයේ වැඩ කටයුතු අවසන් කරමින් තෙරුවන් සරණයි. හොඳයි අපි හැමෝම දවසේ තාක්ෂණ දෝෂය තිබුණත් වැඩසටහන
අතරම නතර කෙරේ නැහැ ප්‍රසන්ත මාත්මායම බාධක ගැටලු අපට ඕන තරම් අපේ ජීවිතයටත් වෙනවා. භෞතික වස්තුවට එන එක සාමාන්‍ය දෙයක්. භෞතික වස්තුවක තියෙන කාර්මික දෝෂ අපට විනාඩි ගානෙන් පැය ගානෙන් දවස් ගානෙන් අපිට හදා ගන්න පුළුවන්. ඒක නැත්නම් කැලලක් දාලා හරි අපිට හදා ගන්න පුළුවන්. එහෙමන්නත් ඒකයින් කියලා වෙන එකක් ගන්න පුළුවන් අපිට එතෙන්ට. ඒක අපට පහසෙන් කරන්න පුළුවන් දේවල්. ද නවීන විද්‍යාව දිනනවා. හැබැයි අපේ කයේ තියෙන මොකක් හෝ දෝෂයක් ඇති වුණොත් ඒකටත් මොකක් හරි කැලලක් දා ගන්න පුළුවන්. අපිට වකුඩුව නරක් කරනවා වකුඩුව දා ගන්නත් පුළුවන්. ඒ වගේ ශාරීරික සමහන දේවල් වලදී ඒත් අපට එක එක අවයව බද්ධ කරගන්න පුළුවන්. ඒත් හැබැයි ඉතින් හැම අවයවයක්ම බද්ධ කරන්න පුළුවන් වෙන්නේ නැහැ. හැබැයි අපේ කයට මොන බාධකාවක් අවයව බද්ධ කරත් හැබැයි ඒවා හරියන්නේ නැහැ කියලා ගැලපෙන්නේ නැහැ කියලා අපිට වෙන කයක් ගන්න හම්බ වෙන්නේ නැහැ. අපේ හිතට කෙලෙස් එනවා. සමහර කෙලෙස් අපිට ඉක්මනට අයින් කරන්න පුළුවන් වෙයි. සමහර විනාඩි ගාන, පැය ගාන, දවස් ගාන ගියලා හරි පුළුවන් වෙයි. හැබැයි සමහර කෙලෙස් අවුරුදු ගානක් ගියත් සමහරට අයින් කරගන්න බෑ. මෝහය ආදී ක්ලේශය හරි ප්‍රබලයි. අපිට දැනෙන්නේ නැහැ. හැබැයි අපිට මට දැන් මේ මෝහය ඕනේ අහවලා ගාව තියෙන ප්‍රඥාව මට ගන්න ඕන කියලා හිතුවට අපට ඒක කරගන්න බෑ. අපට කෙලෙස් අයින් කරන හොඳ දේ ගන්න අපට හරි අමාරුයි. මොකද ඒකට අපට හුරුවක් ඕන, පුරුද්දක් ඕන, ප්‍රායෝගික බවක් ඕන. මෙන්න මේක තමයි අපර පින්නතෙන් කාර්මික දෝෂින් අපේ ජීවිතයට සම්බන්ධ කරගෙන, කයට සම්බන්ධ කරගෙන ටැබ් එකේ තියෙන කාර්මික දෝෂේ බාහිර එකක්. බාහිරෙන් තියෙන දෙයක් බහිද්දාවා බාහිර දෙයක් අපේ කාට සම්බන්ධ කරගෙන ඊට පස්සේ හිතට සම්බන්ධ කරගත්තොත් කාර්මික දෝෂයෙන් අපිට අපේ ජීවිත යථාර්ථයක් වෙන්න දෙන, ගැඹුරු දර්ශනයක් වෙන්න දෙන, නිවන් මාර්ගයක් වෙන්න දෙන, කාටවත් බාහිර ගෙදර අයටවත්, නෝනටවත්, මහත්තයරවත්, දරුවන්ටවත් කාටවත් බාහිර පැත්තෙන් තියාගත්තොත් එහෙම අපි එයට එන්නේ නැහැ. මගේ කය බාහිර දාලා ගත්තොත් එහෙම ඒකට අපි ඇලෙන්නේ නැහැ. හිත ගත්තොත් එහෙම අපි හිතට ඇලෙන්නේ නැහැ. එහෙනම් ඇලෙන් ගැටෙන් මුලා වෙන පැත්තෙන් අපිට දුරු කරගන්න පුළුවන් මේ කාර්මික දෝෂය. ඒ පැත්ත ගත්තා නම් ඔබේ ජීවිතයටත් යථාර්ථයෙන් තේරුම් ගන්න පුළුවන්. එහෙමනම් කාර්මික දෝෂයක් කියලා බාධාවක් වුණා නම් මගේ කයත් ලෙඩ වෙනවා, වයසට යනවා, මැරෙනවා. මගේ හිතත් ඒ වගේමයි. බාහිර කයමුත් ඒ වගේමයි. අපූර්ව මරණ සතියක් පෙන්වනවා. අපූර්ව අනිත්‍යතාවයක් පෙන්වනවා. අපූර්ව අනාත්මයක් පෙන්වනවා. මේ එකක්වත් මටවත් මගේ කියන්නවත් තැනක් නැති. තණ්හා මාන දිට්ඨි වලින් කැඩෙන මම්මගේ කියන දෘෂ්ටි වලින් කැඩෙන නැතකින්ච ලෝකේ උපාදති. කිසිම තැනකට ඇලීමක් නැති තැනක් හදාගන්න අපට මේ ඇතිවිච්ච කාර්මික දෝෂයක් ලොකු පාඩමක් කියලා දෙනවා. ඉතින් මම හිතනවා තවත් බොහෝ කරුණු කියන්න නම් පුළුවන්. කාල වේලාව මම හිතනවා වැඩිපුර මම ගන්න යන්නේ. මේ පොඩ්ඩ මතක් කරෙත් ඔබට කාර්මික දෝෂෙම ඔබේ බාහිරට අරගෙන කය හා හිත ගැන බලලා යථාර්ථය තේරුම් ගන්න පැත්තක් ඔබට පෙන්න දීමක් කරයි. එමන අපට අද දවසේ මේ පින්නතුන් සුපුරුදු පරිදි එවනදා වගේ පන්ති සමාදන් වෙලා
භාවනා කළා. ඊට පස්සේ අපෙන් ධර්ම දේශනාවක් කළා, ධර්ම සාකච්ඡා කළා. මේ මොහොතේත් ඔබට කාර්මික දෝෂ මුල් කරගෙන පුංචි වෙලාවකින් ගැඹුරු දර්ශනයක් පෙන්වුවා. මේ හැම දෙයක්ම අපට නිර්වාණය පිණිස හේතු වෙන කරුණු. මේ තුලින් අපි ජනිත කරගත් මේ මහා පුණ්‍යලාභයෙන් සමන්තාන දේව මහරජතුමා ප්‍රධාන සම්‍යක් දෘෂ්ටි දෙවිවරුන්ට සම්‍යක් දෘෂ්ටි බ්‍රහ්මසන බෝසත්යන් වහන්සේලාට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ දෙවිවරු පතන බෝධියකින් නිවනෙන් සැනසෙත්වා කියලා සාදු කියලා පින් දෙන්න. අතිශෝජනීය බරංගොඩ ආනන්ද මෛත්‍රී මහා නායක හමුදුරන් වහන්සේ අනගාරි ශ්‍රීමත් අනගාරි ධර්මපාලතුමා ප්‍රධාන බෝසත්යන් වහන්සේලාටත් සම්ද ශාසනය ආරක්ෂා කළ දුටුගැමුණු සද්දස්ස බලගම්බාදී රජවරු ප්‍රධාන එදා මෙදා තුර සම්ද ශාසනයෙන් අපිට පීඩා කටයුතු කරපු සියලු දෙනා අමත් මේ වැඩසටහන සංවිධානය කරන ප්‍රසන්ත මහත්මයාණන් මහත්මයා ඇතුළු සහ සම්බන්ධන සෑම සියලු දෙනා නමින්ම මිය ගියලා පින් බලාපොරොත්තු වෙන හැම දෙනා තමත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ අය පල්ල ජීවිත පවත් වේවා, සැපෙන් සැපයටපත් වෙත්වා. අමා නිවනින්ම සැනසෙත්වා කියලා සාදු කියලා පින් දෙන්න. සාදු. යකේ මේ වැඩසටහන් ඊට පෙර ආත්ව කරගෙන ආපු අපේ පෞරගස්සේ සත්‍යි සම්රන් වහන්සේටත් ඒ පෞරගස්සේ සදා සම්රන් වහන්සේටත් පුණ්‍ය ආනුමෝදනා කරනවා. මේ ආශිර්වාද බලෙන් උන්වහන්සේලාට නිදුක් නිරෝගී භාවයේ චිරජීවන ලැබේවා. තව තවත් ධර්මඥානය පහළ කරගන්නට කුමන හෝ බාධාවන් වෙන බාධාවන් දුර වෙලා වහා ධර්මඥානය පහළ කරන නිර්වාණාමුද පිණිසම මේ පින් හේතු වේවා කියලා ආශිර්වාද කරමු. ඒ වගේම මේ වැඩසටහන සම්බන්ධ වෙන සප්පූජනීය මහා සංඝරත්නය ඉන්නවා නම් හැමදෙනාටම සිල්මෑණවල හැමදෙනාටම මේ ආශිර්වාද බලෙන් නිදුක් නිරෝගී භාවයේ චිරජීවන ලැබේවා. මේ සඳහා මේ රැස් කරගත් පුණ්‍ය ශක්තියත් තුනුරුවන්ගේ ආශිර්වාද බලයත් දරදා වහන්සේලා ජයශ්‍රී මහා බෝධින් වහන්සේ ප්‍රධාන පූජන වස්තු ආශිර්වාද බලයත් ලෝකපාලක විශක්තිය බලයත් සබාධාතුර පාතන වස්තු බලයත් හේතු වේවා. නොවැටෙන දහම් කරුණු වටහා ගන්නටත් වැටෙන දහම් කරුණු තීක්ෂණ වටහා ගන්නටත් හේතු වේවා. හේතුනින් වහා ධර්මාමුද ඇති කරගන්න හේතු වේවා කියලා කරමු. මේ වැඩසටහන සංවිධානය කරන ප්‍රසන්ත මහත්මයා, අසල් මහත්මයා තුරු හැමදෙනා ඒ අයට ඔබ නිසා බොහෝ අයට යහපතක් වෙනවා. අනිත ලංකාවේ දැන් බොහෝ පිටත සම්බන්ධ වෙනවා. ඒ නිසා ඔබට ඔබ සමට සියලු කුමන හෝ බාධක තිබෙනවා නම් තම තමන්ගේ ප්‍රඥාවන් දියුණු කරගන්න මේ බාධාවන් දුරු වේවා. අකුසල කර්ම දුරු වේවා. සියලු බාධක මගහැරේවා. ආයුරාෝග්‍ය චිරජීවන ලැබේවා. තව තවත් අන්නයට පිහිට වෙන්න උදව්පකාර කරන්න අවශ්‍ය කරන කායික මානසික ශක්තිය ලැබේවා. ඒ තුළින් කෙලෙස් කිය නිවාගෙන වහා ධර්මාමුද ලබන්නට ප්‍රාර්ථනා කරන බෝධියකින් නිවනින් සැනසෙන්නට ඒ දෙපළට හේතු වාසනා වේවා අපි ආශිර්වාද කරමු. යකේම මේ වැඩසටහන තවත් දීප්තිමත් කරගන්නට ආලෝකමත් කරගන්නට ප්‍රශ්නහන පින්නතුන් නිසා මේක තවත් මේ වැඩසටහන බෙබලෙනවා. නිසා දහම් කරුණු දැනගන්නට නොදන්නයට දැනගන්නටත් හේතු වෙනවා බාන ප්‍රශ්න. ඒ නිසා මේ ප්‍රශ්න අප හැම දිනාටම තව තවත් ධර්මඥානෙ පහළ කරගන්නට මේ ආශිර්වාද බලය හා නිරස් කරගත් පුණ්‍ය ශක්තිය වේවා. නොවැටෙන දහම් කරුණු වටහා ගන්නටත් වැටහෙන දහම් කරුණු තීක්ෂණ වටහා ගන්නටත් හේතු වෙලා වහවහ ධර්මාමුද ඇති කරගන්න හේතු වේවා. එහෙම නැත්නම් ප්‍රාර්ථනා කරන බෝධියකින් අමානිවරෙන් සැනසෙන්නටත්
හේතු වාසනා වේවා අපි ආශිර්වාද කරමු. සහභාගී වෙන සෑම උත්තර දෙනාටම අපි ආශිර්වාද කරනවා. මෙතෙක් වේලා ඔබ කැඳේ ඉඳමින් වැඩසටහනට සම්බන්ධ වුණාට ඔබ හැම දිනාටම මෙලොව වශයෙන් පැමිණ කදර බාධක අතුරාන්තර අදුරු වේවා දුක් දුමනස් ඉවත් වේවා මෙලොව යහපත වේවා පරලොව යහපත වේවා වහවහ ධර්ම ඥානය පහළ කරගන්නත් හේතු වේවා කියලා ආශිර්වාද කරමු. එයගෙන් විශේෂ පුණ්‍යානුමෝදනා කළ යුතුයි. අද මේ වැඩසටහන පවත්වන්නට මට පුළුවන්කම ලැබුණේ ඔබට ශ්‍රවණය කරන්න පුළුවන් වුණේ මේ කාර්මික දෝෂය හදලා දීපෝ අපේ හරිත පුතුණන් නිසාමයි. කතා කරපු ශනික මොහොතේම මොද කිලෝමීටර් 2-3ක් ඈතින් ඉන්නේ. කතා කරන ශනික මොහොතේම ඉක්මනට මාවයි වෙලාවෙම ඉක්මනට ඇවිල්ලා මේ වැඩේ කළා දුන්නා. ඒකට සම්පූර්ණ අපේ වැඩසටහන කරන්නටත් මේ පින්නතුන්ට සම්බන්ධ වෙන්න පුළුවන් වුණේ මේ හදිත දරුවන් නිසාමයි. සයිපුතුණවන්ටත් මේ ආශිර්වාද බලෙන් දුක් නිරෝගී භාවයේ චිරදින ලැබේවා. තව තවත් ධර්මඥානය පහර කරගන්නට කුමන හෝ බාධක තිබෙනවා නම් මේ බාධාවන් දුර වෙලා වහවහ ධර්මඥානය පහර කරගන්නට තීක්ෂණව ප්‍රඥා දිනු තුන කරගන්නට හේතු වෙනවා. ප්‍රාර්ථනා කරන බෝධියකින් උතුම් නිවන සැනසෙන්නට හේතු වාසනා වේවා කියලා ආශිර්වාද කරනවා. අපි හැමදෙනාගේම සිත කය වචන කියන ద్వාරත්‍රයෙන් තුමවන්ට තේ ජෛත්‍රයන් වහන්සේලාට ත්‍රිද බෝධින් වහන්සේලාට කාට හෝ යම් වරදක් වුණා නම් පළමුවත් දෙවනුවත් තුන්වෙනුවත් සමාන වේවා කියලා සම්මාවයි දිනවා. එමනම් මේ මොහොතේදී ප්‍රසන්න මහත්මයා කාණ මහත්මයා තුන් හැමදෙනාටම සිතක් ශාන්තියක් යහපතක් අභිවෘද්ධිය සැලසේවා කදාසින් සිත ගාථා කිමින් ආශිර්වාද කරන කවුරුත් වන්දනා කරගන්න. චවාදන සීරිස නිච්ඡං වද්දා පචායනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච උතෝ නිම්බාන සම්පatti විනාතේ සමිජ්ජතු. සාදු සාදු සාදු. සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්ඛිතං අනුත්තරං දුර්ලභේන මයා ලද්දං බුද්ධ පුත්තං නමාමහං. සාදු සත්‍ය නියම සම්බන්ධයි. සාදු. තෙරුවන් සරණයි අපේ ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි හැම දිනාටම. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි.